හිමාස්, හිමාස්. අයියා නම් නෑ අයියේ. අයියා කොහෙද ගියේ? අයියා නෑ අයියේ, කොහෙද ගිහිල්ලා? මං හිතන්නේ එන දා පැයක් විතර යයි. දැන් එතකොට ඔයා තනියෙන් ඉන්නේ නංගි? ඔව්. හැබැයි තව ටිකකින් අයියා නම් එයි. කමක් නෑ නංගි. මං අයියා එනකන් ඉඳලම යනවා. සෙතික උඹ කොයිලාද බං ආවේ? දැන් නම් ටික වෙලාවක් බං. ඉතින් බං උඹට කෝල් එකක් ගන්න තිබ්බනේ. නෑ බං. මං උඹට කෝල් එකකුත් ගත්තා මැසේජ් එකකුත් දැම්මා. කොහෙද උඹ ආන්සර් කරෙත් නෑ මැසේජ් එක සීන් කරෙත් නෑ. නේ මචං මට පරක්කු වෙලා තියෙන්නේ. මං යන්නම් ඈ. අඩෝ සොරි බං වැඩත් එක්ක බිසි වෙලා හිටියේ. මේ මොන හරි කාලා මෙයක්. මේ මට බෑ මට පරක්කු වෙලා තියෙන්නේ. නෑ බං අපේ කාලයක් බං. නෑ නෑ බං. පස්සේ දවසක් කමු මං ගෙදර ගිහලා කන්නම්. අවුලක් නෑ මං යනවා. හරි මං වොෂ් එකක් දාගෙන එන්නම්. හරි බයි. අයියේ මොකද්ද නේ මේ එක එක අයව ගෙදර ගෙන්න ගන්නෙ? මමත් තනියෙන් ඉන්නනේ. පොඩ්ඩක් තේරුම් ගන්නකෝ. ඇයි දැන් මොකද්ද උනේ? එයා බලපු විදිය මගේ හිතට හරි නෑ අයියේ. ආයෙ එන්න එපා කියන්න. මචං නංගි කිව්වා උඹ එනකොට ටිකක් රෑ වෙනවා කියලා. නංගි තනියම ඉඳී නිසා මට නංගිව තනියෙන් දාලා එන්න හිතුන්නේ නෑ බං. මට උඹේ නංගි දකිද්දි මගේ නැති වුණ නංගි මතක් වුණා බං. එයා මං ගැන වැරදියට හිතුවට කමක් නෑ. හැබැයි උඹ නම් මං ගැන වැරදියට හිතන්න එපා බං. උඹේ නංගි මගේ නංගි කියලා වෙනසක් නෑ බං. ඒත් මගේ නංගිම තමා. උඹ පරිස්සමට වැඩ ටික කරලා වරෙන්කෝ. මං උඹලා ගෙදර ඉන්නේ.